අයිබෝන් වල හැමෝටම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා අදත් ඔයාලව අපේ Simplify X YouTube channel එකට. අද අපි ඔයාලට අරන් ආවේ Microsoft Excel වල අපි කරන text functions ගැන tutorial list එකේ තවත් tutorial එකක්. අද අපි කතා කරනවා Excel වල තියෙන replace කියන function එක ගැන. ඉතින් අපි කලින් videos වලදී කතා කරා text join, find, search, left, right, substitute වගේ functions ගැන. අද අපි බලමු replace කියන එකෙන් මොන වගේ දෙයක්ද අපි කරගන්නේ කියලා. ඇත්තටම කිව්වොත් පොඩි heads up එකක් දුන්නොත් replace එකෙන් කරන්නේත් substitute එකෙන් කරනවා වගේම පොඩි ආදේශ කිරීමක් තමයි text එකක් දුන්නාම. හැබැයි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා replace function එකේ. අපි Excel වලට ගිහිල්ලාම බලමු මේක කොහොමද කරගන්නේ කියලා. මොකද ඔයාලට මම මෙහෙම නිකන් කටින් කියනට වඩා මේක කරලා පෙන්නවම තමයි replace function එකේ functionality එක ගැන ඔයාලට හොඳ පුළුල් අවබෝධයක් එන්නේ. right. ඉතින් අපි හිතන්නකෝ මෙන්න මේ වගේ ශ්‍රී ලංකා කියලා ටෙක්ස්ට් එකක් තියෙනවා. මට ඕන මේකේ මෙන්න මේ LA කියන අකුරු දෙක වෙනුවට XY කියන අකුරු දෙක රිප්ලේස් කරගන්න. right? මෙතනදී මේක meaningful නෑ තමයි. නමුත් ඔයාලට එහෙම ඔයාලා කරන වැඩකදී මේ වගේ දෙයක් කරන්න අවශ්‍ය වෙන්න පුළුවන්. right? මම එහෙනම් replace කියන function එක මේකට පාවිච්චි කරනවා. REP ගහපු ගමන් එනවා මේක. මේක කියන්න ඕන විශේෂ කාරණයක් තමයි මේකේ arguments 4ක්, parameters 4ක් එයා බලාපොරොත්තු වෙනවා. මොකද මම ඒක විශේෂයෙන් ඔයාලට කිව්වේ ඔයාලට මතක ඇති කලින් කරපු සමහර functions වල දැන් find search වගේ ඒවයි අන්තිම argument එක optional. මෙතන බලන්න මෙතන ඒ අන්තිම argument එකම නැත්නම් parameter එකේ square brackets නැහැ. ඒ කියන්නේ මේ හතරම අනිවාර්යෙන් අපි enter කරන්න ඕන. right? all text කියන්නේ මේක. ඒක සරලයි. start number අන්න. කොතනින්ද replace කරන්න පටන් ගන්න ඕන? කීවෙනි position එකේ තියෙන text එකෙන්ද? character එකෙන්ද? එතකොට start number කියන්නේ 1 2 3 4 කියලා තමයි මේක යන්නේ 0 1 2 3 නෙවෙයි Excel වල මෙතනදී. ඒතර start number කියලා කියන්නේ අපිට LA නේ XY වලින් replace කරගන්න වෙන. SRI කියන්නේ 3යි, space එකයි 4යි, L කියන්නේ 5. start number එක 5. number of chars, number of characters. හරි? characters දෙකක් නේ. L එකත් එක්ක 2යි. new text එක වෙන්නේ XY. XY දානකොට අපි මෙතන inverted commas ඇතුලේ දාන්න ඕන. දාලා bracket එක close කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැක්කද? මෙයා LA කියන දෙන්න යනකොට XY කියන එක replace වුණා. right? හරි. මම දැන් මේක මෙතනට අරගෙන මම තව උදාහරණයක් පෙන්නන්නම්. මෙතනදී අපි බලමු මට ඕන මේ LAN කියන අපි දැන් මේ NKA කියන තුන වෙනුවටම තනි අකුරක් X අකුර දාගන්න ඕන කියලා හිතමු. ඒකත් අපිට replace function එක පාවිච්චි කරලා කරන්න පුළුවන්. right? අපි replace ගියා. replace කළා all text එක මේක start number එක වෙන්නේ දැන් මම කිව්වේ NK නේ. NK කියන්නේ මෙතන 3යි space එකයි 4යි 5යි 6යි. කියන්නේ N කියන්නේ 7 වෙනි එක නේ. N කියන්නේ 7 වෙනි එක. characters 3ක් replace කරන්න ඕන මෙතනදී. NKA 3යි. අපි X අකුරෙන් තමයි replace කරන්නේ. එතකොට හොඳට මතක තියාගන්න X අකුරු 3ක් මෙතන වදින්නේ නැහැ. මුල් මම මේ replace function එක ඉගෙන ගන්න මුල් කාලේ මමත් පටලගත්ත දෙයක් තමයි මෙතන අපි තුන්වෙනි පැරාමීටර් එක විදිහට දෙන ඉලක්කම repetition එකකට දෙන input එකක් නෙවෙයි. හරි පුනරාවර්තනයක් වෙන්නේ 3 කියන්නේ මේ කියන්නේ 7 වෙනි එකේ ඉඳන් පටන් අරන් characters 3ක් මේ අපි ඊළඟට දෙන text එකෙන් replace කරන්න කියන එක. right? එතකොට x නේ දුන්නේ. එතකොට එක character එකයි. එතකොට අපි 3ක් වෙනකොට එකක් use තමයි මෙතන replace කරන්නේ. එතකොට total character length එක අඩු වෙයි. ඔයාගේ final string එකේ. right? ඒක පැහැදිලි කරගන්න ආයි පාරක් කියන්නේ මේ 3 වෙනිට දෙන argument එක කියන්නේ මේ repetition එකකට දෙන input එකක් නෙවෙයි. ඒකෙන් කියන්නේ කොච්චර characters ගන්න ඔයා replace කරන්න ඕනද කියන එක. right? ඒකෙන් කියන්නේ මේක මේ මෙච්චරක් පාරක් repeat කරන්න කියලා. ඒක මම පටලගත්ත තැනක් මේ function එක ඉගෙන ගන්න මුල් කාලේ මම ඒක ඒගොල්ලන්ට දෙපාරක්ම කිව්වේ මේක පැහැදිලි කරලා. මොකද ඒක අනිවාර්යෙන් ඔලුවට දාගෙන පටල ගන්න එපා. right? දැන් බලන්න. enter කරාම බලන්න 3LAX උනා. මොකද NKA 3 කියන අකුරු තුනම X අකුරෙන් replace කරා. right? ඒතකොට නෝක තමයි replace කියන function එක පාවිච්චි කරලා Excel වලින් අපිට කරගන්න පුළුවන් දේ. හරිද? මම පොඩි practical example එකක් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකට. මම හිතන්නේ මේ වගේම මේ example එකේම අනිත් පැත්ත අපි කියලා දුන්නා substitute කියන function එකේදී. මේකෙදි මම කරන්නේ ඔයාලට හිතන්න ඔයා accounts department එකේ වැඩ කරන කෙනෙක් කියලා. ඔයාට ඕන ඔයාට මෙන්න මෙහෙම invoice numbers ටිකක් දෙනවා. මේ ටික ලස්සන්ට මේ කියන්නේ invoice numbers විතරක් නෙමෙයිනේ accounts department එකේ තියෙන purchase orders numbers වෙන්න පුළුවන්, return notes numbers, credit note numbers ඕම ගොඩාක් තියෙනවනේ documents. ඉතින් invoice number එකක් කියලා දැක්කපු ගමම අඳුර ගන්න ලේසි වෙනවා. ඔයාට ඕන කියලා හිතන්න
හැම ඉන්වොයිස් නම්බර් එකක් ඉස්සරහින්ම INV dash කියලා ටෙක්ස්ට් එකක් දාන්න. ඒතර ඔයා දකින්නකොටම දන්න මේක ඉන්වොයිස් නම්බර් එකක් කියලා. right? ඉතින් මේක ඔයාට Excel පාවිච්චි මේ Excel රිප්ලේස් භාවිතා කරලා මාර ලේසියෙන් කරගන්න පුළුවන්. right? මම මේක delete කරලා දාන්නම්. කොහොමද කරගන්නේ? මම type කරනවා replace all text එක මේක start number එක මොකද්ද? start number එක අංක 1. right? number of characters මෙතන මේක tricky. number of characters කියලා කිව්වහම මෙතන ඔයා හිතන 3 දුන්නා කියලා. 3 දුන්නොත් මෙයා කරන්නේ එකේ ඉඳන් පටන්ගෙන තව characters දැන් එතකොට 3ක් වෙන්නේ. total characters 3ක් වෙනකොට අපි දුන්න අලුත් 3ක් අපි දුන්න new text එකෙන් replace කරනවා. right? හැබැයි අපිට ඒක නෙවෙයි මෙතනදී කරගන්න ඕනේ. මෙයාට prefix කරගන්න. මේ characters මේ අපිට තියෙන existing characters ඉස්සරහට තව characters ටිකක් දාගන්න ඕනේ. එහෙනම් logic එක තමයි number of characters බිඳුව වෙන්න ඕන. අපිට characters කීයක්වත් replace කරන්න අවශ්‍ය නැහැ නේ මෙතනදී. අපි use කරාට replace function එක අපිට characters කීයක්වත් replace කරන්න අවශ්‍ය නැහැ මෙතන. හරි? එහෙනම් අපි බිඳුව දානවා. දාලා new text මොකද්ද? INV dash space INV space dash space දාලා මේක වහන ක්‍රමයක දාලා function එක type කරලා ඉවරයි අපි enter කරනවා. ඒක INV dash space කියලා ආවා. right? හිතන්න බැරි වෙලාවකත් මම මෙතන බිඳුව වෙනකොට අපි හිතමු 2 වගේ එකක් දුන්නා කියලා මොකද වෙන්නේ කියලා. දැක්කද? INV2. දැන් මෙතන පැටලෙනවා නම් වලට 1 5 7 8 වගේ එකක් දැන් එතන බලන්න. මෙයා කරලා තියෙන්නේ මොකද්ද? පළවෙනි එක කියන්නේ මෙතන 1. හරිද? එතන ඉඳන් ඉලක්කම් දෙකක්. INV dash කියන එකෙන් මේ 15 වෙනකොට INV dash දාලා. ඒතර INV dash 78 එන්නේ. ඒක තමයි මෙහෙම වෙලා තියෙන්නේ. හැබැයි මට ඒක නෙවෙයි ඕන මට පටන් ගන්න මේ දෙන්නටත් කලින්. එහෙනම් එක විදියටමයි. හැබැයි 2 නෙවෙයි characters දෙකක් replace කරන්න ඕනේ. characters කීයක්වත් අපිට replace කරන්න ඕනේ නැහැ මෙතනදී. ඒකෙන්ද මේක බිඳුව දාන්න. දාපුවම මේක මෙහෙම එනවා. right? ඉතින් ඔන්න ඕක තමයි උදාහරණයක් විදිහට ඔයාලට පෙන්නුවොත් replace කියන function එකෙන් ඔයාලගේ office එකේදී එහෙම නැත්නම් එදිනෙදා කරන වැඩවලදී මේ function එක use කරගන්න පුළුවන් ආකාරය. right? ඉතින් ඔය වගේ ගොඩක් ක්‍රම තියෙනවා. ඒවා පොඩ්ඩක් use කරලා බලන්න. මේක අර කලින් videos වලදී කිව්වා වගේම nested function එකක් විදිහට මේක use කරන්න පුළුවන්. තවත් functions එක්ක if vlookups ගොඩක් දේවල් එක්ක මේවා use කරන්න පුළුවන්. ඒවත් එක්ක සමාන්තරව parallelly මේවා use කරන්න පුළුවන් nested කරලා. ඒවෙන් ගොඩක් powerful වැඩවලට කරගන්නත් පුළුවන්. right? ඉතින් මම හිතනවා මේ replace function එක ගැන ඔයාලට මම අරන් ආපු tutorial එකේ මම කියපු දේවල් ඔයාලට තේරුම් ගන්න ඇති කියලා. අපි වීඩියෝ එකේ අන්තිමට තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන කමෙන්ට් සෙක්ෂන් එකේ අපිට වෙලාවල් තියෙන විදියට අපි උපරිම උත්සාහයක් දරනවා ඔයාලට ඉතාමත් සාර්ථක උත්තරයක් හැම ප්‍රශ්නයකටම ලබා දෙන්න. ඒ වගේම මේ වීඩියෝට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවෝ අතර. ඒ වගේම තවමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.